හරිද? එතකොට අපි ලෝහයක යම් මාපාංකයක් හොයන්න යන්නේ. හරි? ලෝහයක යම් මාපාංකයක් හොයන්න යන්නේ. එතකොට ලෝහයක යම් මාපාංකයක් හොයන්න යනකොට අපි මේ අදාළ ලෝහයෙන් හදලා තියෙන කම්බියක් පාවිච්චි කරනවා. හරි? කම්බියක් පාවිච්චි කරනවා. ඒතර අපිට මෙන්න මේ සමීකරණය ගන්න පුළුවන් F යට A සමානයි y e බෙදීම L සමීකරණය. හරි? y e බෙදීම L. හරි? ඒතර F කියලා කියන්නේ අපිට ප්‍රත්‍යස්ත බලය. A කියලා කියන්නේ කම්බියේ හරස්තර වර්ගඵලය. y යම් මාපාංකය. e විතතිය. L කියලා කියන්නේ කම්බියේ ආරම්භක දිග. හරි. ඒතකොට මේ සමස්ත පදයට අපි කියන මොකද්ද? වික්‍රියාව කියලා. හරි. වික්‍රියාව මෙන්න මේ F යට ඒක අපි කියන මොකද්ද? ප්‍රත්‍යා බලය කියලා. හරි. ප්‍රත්‍යා බලය. හරි. ප්‍රත්‍යා බලය. ඒතර ඔන්නෝකනේ අපේ මූලික සමීකරණ. හරි. ඒතකොට අපි දැනගන්න ඕන දේ තමයි මේ සමීකරණය නම් පරීක්ෂණයට පාවිච්චි කරන්න යන්නේ. හරි. එහෙනම් අපි හොයන්න යන්නේ y නම් යම් මාපාංකය නම්. එහෙනම් අපි ප්‍රස්ථාරයක් හෝ මොකක් හරි ක්‍රමයකට ප්‍රත්‍යා බලය දැනගන්නත් ඕනේ. එහෙනම් වික්‍රියාව දැනගන්නත් ඕනේ. එහෙනම් ප්‍රත්‍යා බලය වික්‍රියාවට දාන අනුපාතය අපි කියන මොකද්ද? යම් මාපාංකය කියලා. හරි. එතකොට අපි දන්නවා මෙන්න මේ සමීකරණේ වළංගු තත්ත්ව විදිහට අපි දන්නවා සමානුපාතික සීමාව තමයි තියෙන්නේ. හරි. එහෙනම් සමානුපාතික සීමාවේ තියෙන ද්‍රව්‍යයක් සඳහා තමයි මොකක් වෙන්නේ? මේක දාන්න පුළුවන් වෙන්නේ. හරි. සමීකරණේ වළංගු වෙන්නේ සමානුපාතික සීමාව තුලදී. එහෙනම් අපි මොකක් කරන්න ඕනද? සමානුපාතික සීමාව තුල පවතින කිසියම් වස්තුවක් අරගෙන එයාගේ ප්‍රත්‍යා බලය සහ වික්‍රියාව සම්බන්ධ මොකක් හරි ගණනය කිරීමක් කරගන්න ඕනේ. හරිද? එතකොට අපිට y හොයාගන්න පුළුවන්. හරිද? ඒතර අපි පරීක්ෂණයේ සැලසුම් කරන්නේ අපිට ඇත්තටම අපි දන්නවා හරස්තර වර්ගඵලයක් කියලා කියන්නේ කිසියම් වස්තුවක් සඳහා නිකන් කම්බියක් සඳහා නියත රාශියක්නේ. හරි. ඒ කියලා කියනවා නියතව පවත්වා ගන්න පුළුවන් රාශියක්. හරි. පරීක්ෂණයේ පුරාවට. ඒතර එයාගේ මුල් දිග කියලා කියන්නේ ආරම්භක දිග කියලා කියන්නේ පරීක්ෂණයේ පුරාවටම ඉතින් නියත දත්තයක් විදිහට ගන්න පුළුවන්. මුල් දිග වෙනස් වෙන්නේ නැහැ කියන එක. හරි. අපි දන්නවා දැන් කිසියම් කම්බියක් ගත්තොත් එහෙම එයා ඉන්නේ ප්‍රත්‍යස්ත සීමාව තුල නම් හරි සමානුපාතික සීමාව තුල නම් එයාගේ බාහිර බලය ඉවත් කරාට පස්සේ මොකක් වෙනවද? නැවත මුල් දිගටපත් වෙනවා. හරි. නැවත මුල් දිගට එනවා. හරිද? නැවත මුල් දිගට එනවා. ඒ නිසා අපි කියනවා ඒක එයා ඉන්නේ මොකද්ද? සමානුපාතික සීමාව තුල. එහෙම නැත්නම් ප්‍රත්‍යස්ත සීමාවත් අදාළ වෙන්නේ ඒ සීමාව තුලට. හරිද? හරි. එතකොට එනම් ප්‍රත්‍යස්ත සීමාව තුලම තියෙනවා නම් සමානුපාතික සීමාව තුලම තියෙනවා නම් හරි බාහිර බලය ඉවත් කරාට පස්සේ නැවත මොකක් වෙනවද? නැවත මුල් දිගට එනවා. එහෙනම් අපිට මේ පරීක්ෂණයේදී මුල් දිග සහ හරස්තර වර්ගඵලය කියලා කියන්නේ අපිට නියතව පවත්වා ගන්න පුළුවන් භෞතික රාශි දෙකක්. හරිද? හරි. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් F සහ E කියලා කියන්නේ මේ පරීක්ෂණයේ පුරාවටම වෙනස් වෙන භෞතික රාශි දෙකක්. ඒ කියන්නේ බලය වෙනස් කරොත් විතතිය වෙනස් වෙනවා. අනිත් එක තමයි E කියන එක y කියන එක නම් කොහොමත් අපි අදාළ ද්‍රව්‍යයට නියතයක් යම් මාපාංකය. හරිද? එහෙනම් පරීක්ෂණය අපි සැලසුම් කරනකොට අපි මොකක් හරි ක්‍රමයකට F වෙනස් කරන්න පුළුවන්. F වෙනස් කරන්න පුළුවන් වෙනවා. හරි? මෙහා වෙනස් කරන්න ඕනේ. හරි මෙයා වෙනස් කරනකොට වෙනස් වෙන්නේ කවුද? මෙන්න මේ E කියන එක නම් වෙනස් වෙනවා. එහෙනම් එයා තමයි පරායක්ත විචාරය. හරි? වෙනස් වෙන භෞතික රාශිය. හරි? නිකම්ම මේ සරල අදහසක් කියන්නේ මේ පරීක්ෂණේ කටපාඩමක් කරගන්න නැතුව හරි සරලව කරගන්න විදිහ. හරි? එහෙනම් F වෙනස් කරන්න ඕනේ. ඊට අනුරූප කවුද? E වෙනස් වෙන්න ඕනේ. එහෙනම් අපිට ස්වායක්ත විචාරය විදිහට බලය ගන්න පුළුවන්. පරායක්ත විචාරය විදිහට යාගේ විතතිය ගන්න පුළුවන්. දිගේ සිදුන වෙනස. හරිද? හරි. එහෙනම් අපිට කිසියම් බරක් දාලා තමයි මේක කරන්න. බර වැඩි කරොත් අපිට බලය වෙනස් කරන්න පුළුවන්. වැඩි කරන්න පුළුවන්. ඒතර කම්බිය ඇදෙන ප්‍රමාණය වෙනස් කරන්න පුළුවන්. හරි. එහෙනම් මෙන්න මේ වැඩක් කරනවා. එහෙනම් මම මේ මැනගන්න ඕනේ. ඒකට ඒ නිසා මේක සාමාන්‍ය විදිහට අපි මීටර රූලකින්ම ඉන්නේ නැතුව විශේෂ උපක්‍රමයක් පාවිච්චි කරන්න යනවා. කුඩා දිගක් වන කවුරු මැනගන්නද? E මැනගන්න. හරි ඔන්න කතාව. හරි. එහෙනම් පරීක්ෂණයේදී මෙන්න මේ වැඩක් කරනවා. අපි ආධාරකයක් ගන්නවා. හරි. ආධාරකයක් අරගෙන අපි දුක මේ තියෙන ආධාරකය කියන්නේ. හරි වෙන ආධාරකය. හරි මේක සමහර විට වහලේ තියෙන බාල්කයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හොඳ දෘಢ හරි පාත් වෙන්නේ නැති ආධාරකයක් වෙන්න පුළුවන්. හරි. අරගෙන මෙන්න මේකේ මම කම්බි දෙකක් ගැට ගන්නවා. හරි එක කම්බියක් හරි මෙතන සම්බන්ධ කරනවා මේ ආධාරකයට. හරි ඔන්න කම්බියක් තියෙනවා. හිතන්නකො මම ආරම්භයේදී මේ කම්බියක් ගත්තාම ඕනෑම කම්බියක් සිරස්ව තියෙන්නේ නැහැ. මේක පොඩි ඇදේකුත් එක්ක තියෙන මොකද කම්බිය එච්චර බර නැති නිසා. හරිද? හරි. මම මෙතන තවත් කම්බියක් ගැට ගන්නවා. මේක ටිකක් එකම වරෙන් හදපු කම්බි දෙකක්. හරි. දැන් අපි වාණේ වල නම් හොයන්න යන්නේ. හරි වාණේ වල නම් යම් මාපාංකේ හොයන්න යන්නේ. වාණේ වලින්ම හදපු සිහින් කම්බියක් සහ මහත කම්බියක් ගන්නවා. හරි මම මේ වම් පැත්තෙන් අදින්න ටිකක් මහත කම්බිය. හරි මහත කම්බිය. හරි මහත කම්බිය තමයි වම් පැත්තෙන් අදින්නේ.
හරි කම්බි දෙකක් ගන්නවා. හරි මහත කම්බිය වම් පැත්තේ තියෙන කියලා ගන්නකො. හරි මේ තරම් මහත කම්බියක් වෙන්න ඕනේ නැහැ. හරි. සාමාන්‍ය ප්‍රමාණයකින් මහත කම්බියක් වුණාම ඇති. හරි කම්බි දෙකක් ගත්තොත් කොහොමද අපි කම්බි දෙකම එකම ආධාරකයක ගැට ගන්නවා මහත කම්බිය සහ සිහින් කම්බිය වුණ කතාව. හරි. ඊළඟට මොකක් කරනවද? මෙන්න මේ මහත කම්බියට මම සම්බන්ධ කරගන්නවා ප්‍රධාන පරිමාණයක්. හරිද? හරි ප්‍රධාන පරිමාණය. අපි දන්නවා ප්‍රධාන පරිමාණයක් අපි තියෙන්නේ කොහොමද? ප්‍රධාන පරිමාණයක් අපිට මේ විදිහට මිලිමීටර වලින් ක්‍රමාංකණය කරලා තියෙන්න පුළුවන්. හරි ඔන්න මේන් ස්කේල් එක. ඊට පස්සේ ඒකට මම ඒකත් පොඩි ඇදයක් වගේ තියෙන්න පුළුවන්. හරි මේකේ ඇද තියෙන මොකද කම්බිනේ කම්බි ගත්තාම අපිට පොඩි නැමි ඇදි තියෙන්න පුළුවන් කම්බි. හරි මේකට මම දාගන්න යටින් බරක් එල්ල ගන්නවා. හරි බරක් එල්ල ගත්තාම මේක සාමාන්‍ය බරක් එල්ල ගත්තාම මෙන්න මේ කම්බියේ තියෙන නැමි ඇද ඔක්කොම දිගලා මේක ඍජු කම්බියක් විදිහට සකස් වෙනවා. හරි ඊට පස්සේ වාක් කරනවා එන්න අපි තියමු මොකද්ද? සිහින් කම්බිය. අන්න සිහින් කම්බියට සම්බන්ධ කරගන්නවා වර්නියර් පරිමාණය. ඔන්න මේ තියෙන්නේ වර්නියර් පරිමාණය. හරි මේක වර්නියර් ස්කේල් එක. ඒතර වර්නියර් ස්කේල් එකත් අර කිසියම් විදිහට හරි ප්‍රධාන පරිමාණයේ දන්නා කොටස් ගණන් අරගෙන නැවත කොටස් වලට බෙදලා තමයි හදලා තියෙන්නේ කවුද? අපේ වර්නියර් පරිමාණය. හරි වර්නියර් පරිමාණය හදලා තියෙන්නේ එහෙම. හරි වර්නියර් පරිමාණය හදලා තියෙනවා. හරිද? එතකොට මට මෙයාටත් දාන්න පුළුවන් මොකද්ද? මෙන්න මේ විදිහට තුලා තැටියක් සම්බන්ධ කරන්න පුළුවන්. හරි තුලා තැටියක් දාන්න පුළුවන්. මේ තුලා තැටියට මට බාරයක් දාන්න පුළුවන්. හරිද? අපි හිතමුකෝ බාරයක් දානවා කියලා. හරි මේ විදිහට ආරම්භක බාරයක් දානවා. ආරම්භක බාරයක් දාපු ගමන් මෙන්න මෙයාගේ තියෙන මේ ඇඳ ඔක්කොම අයින් වෙලා මෙයා ඍජු කම්බියක් විදිහට දිගෑරෙනවා. හරි ඍජු කම්බියක් විදිහට දිගෑරෙනවා. හරි ඔන්න එහෙනම් මේ සිහින් කම්බිය. ඔන්න සිහින් කම්බිය. හරි මෙන්න මෙතන ආරම්භක බාරයක් දාලා තියෙනවා. හරිද? දැන් එන මොකක් වෙනවද? අපිට මෙන්න මේ වර්නියර් පරිමාණය එල්ලලා තියෙන්නේ සිහින් කම්බියට, ප්‍රධාන පරිමාණය එල්ලලා තියෙන්නේ මහත කම්බියට. හරි එහෙනම් දැන් ආරම්භයේදී මොකක් වෙනවද? දෙන්නටම බාර දාලා තියෙන්නේ මේ කම්බි දෙක එකිනෙකට සමාන්තරව හරි ඍජුව තියෙනවා. හරි මේකේ බර වැඩි කරන්න මෙන්න මේ සිහින් කම්බිය වැඩිපුර ඇදෙනවා. ඇදෙනවා කියලා කියන්නේ මේ වර්නියර් පරිමාණය පහළ යනවා. එහෙනම් වර්නියර් පරිමාණය පහළ යනවා කියන එකේ අදහස තමයි ප්‍රධාන පරිමාණය මත කවුද? වර්නියර් පරිමාණය සිරස්ස පහළට චලනය වෙනවා. හරි චලනය වෙනකොට වර්නියර් පරිමාණය චලනය වෙච්ච දුර කියලා කියන්නේ මෙන්න මෙයා ඇදිච්ච දිග සිම්පල් ඊට සමාන වෙනවා. හරි එහෙනම් ආරම්භක පාඨාංකය සටහන් කරගන්න පුළුවන්. බර දැම්මට පස්සේ පාඨාංකය සටහන් කරගන්න පුළුවන්. හරි ආරම්භක පාඨාංකය අවසන් පාඨාංකය අතර වෙනස කියලා කියන්නේ මොකද? මෙන්න මෙයා ඇදිච්ච දිග ඊට සමානයි. ඔන්න කතාව. හරි එහෙනම් ඔන්න මූලික කරුණු ටික කිව්වා. හරිද? එහෙනම් මෙතන ප්‍රධාන පරිමාණයක් සහ වර්නියර් පරිමාණයක් සහිත ඇටවුමක් සකස් කරගත්තා කුඩා විදතියක් නිර්වද්‍යව මනින්න ඕන නිසා. හරිද? එහෙනම් වාණය වලින් හදපු කම්බියක් ගත්තා. මේ කම්බියට යොදන බලය තමයි අපි වෙනස් කරන්නේ. ප්‍රත්‍ය බලය තමයි වෙනස් කරන්නේ. හරි එහෙනම් ප්‍රත්‍ය බලය වෙනස් කරනකොට බලය වෙනස් කරනකොට විතතිය වෙනස් වෙනවා. හරි එහෙනම් විතතිය සහ බලය අතර ප්‍රස්ථාරයක් භාවිතයෙන් y හොයාගන්න පුළුවන්. එහෙනම් අපි කලින් හොයාගත්ත සමීකරණය මොකද්ද? E සමානයි අපිට මොකක්ද ආවේ? අපිට ආව සමීකරණයක් f යට නැත්නම් mg බෙදීම a. හරි mg බෙදීම a සමානයි y e බෙදීම l කියන පදේ. හරි එහෙනම් e සමානයි මොකක්ද එනවා මෙතන? g l බෙදීම y a වාරයක් capital M. ඔන්න y සමානයි mx කියන අපේ සමීකරණය. හරි එහෙනම් අපේ ස්වයක්ත විචාරය තමයි m කියන එක කරා. එහෙනම් පරීක්ෂණයේදී අපි වෙනස් කරන්න කවුද? m කියන එක කරා. හරිද? එහෙනම් අපිට පුළුවන් මොකද්ද? මේකට බාරයක් දානවා. හරි. ආරම්භක බාරයක් දානවා. හරි. පළවෙනි පාඨාංගය සටහන් කරගන්නවා. හරි. දෙවෙනි බාරයක් දානවා. හරි. දෙවෙනි පාඨාංගය සටහන් කරගන්නවා. හරි. ඊට පස්සේ තුන්වෙනි බාරය දානවා. ආයෙත් අපි පාඨාංගය සටහන් කරගන්නවා. එතකොට ආරම්භක පාඨාංගය සහ අවසන් පාඨාංගය අතර වෙනස කියලා කියන්නේ කවුද? E සඳහා අගයක් එනවා. හරි. එතකොට මේක අපි පරීක්ෂණය කරනකොට විශේෂ ක්‍රමයක් අනුගමනය කරනවා. හරිද? එතකොට අපි මෙන්න මේ වැඩක් කරනවා. කොහොමද කරන්නේ? හරි අපි සාමාන්‍යයෙන් මේකේ බර එකතු කරන්නේ කිලෝග්‍රෑම් භාගයෙන් භාගයට වගේ. හරි කිලෝග්‍රෑම් භාගයක් දානවා. හරි ආරම්භයේදී බරක් නැති අවස්ථාව, භාගි පඩියක් දාපු අවස්ථාව, එකමාරක් දාපු අවස්ථාව, ග්‍රෑම් දෙකක්, කිලෝග්‍රෑම් දෙකක් දාපු අවස්ථාව, දෙකමාරක් දාපු අවස්ථාව. අන්න ඒ විදිහට හරි අපිට බාරය කිලෝග්‍රෑම් භාගයෙන් භාගයට වගේ පඩි එකතු කරගෙන හරිද? එකතු කරගෙන අපි අදාළ විතතිය ලකුණු කරගන්නවා. හරි. ඒ කියන්නේ අපිට මෙතන කරන්න පුළුවන් බර එකතු කිරීමේදී විතතිය සහ බර ඉවත් කිරීමේදී විතතිය කියලා පාඨාංක සෙට් දෙකක් ගන්න පුළුවන්. හරි. ඉතින් අපි හිතමු ඉස්සරම කිලෝග්‍රෑම් භාගයේ පඩියක් දානවා. හරි. විතතිය ගන්න පුළුවන් පාඨාංක අතර වෙනස. හරි. ඊට පස්සේ කිලෝග්‍රෑම් එකක් දානවා. හරි. විතතිය ගන්නවා. කිලෝග්‍රෑම් දෙකමාරක් දානවා. හරි විතතිය.
හරි ඒ විදිහට අපිට භාගයෙන් භාගෙ වෙනස් කර කර විතතිය සඳහා පාඨාංග ටික ආරම්භයේදී එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මොකක් කරනවද? නැවත මෙයාලගේ බාර ඉවත් කරගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ 2 1.5 1.5 හරි. ඊට පස්සේ භාගයේ ওই විදිහට බිංදුව විදිහට අපිට පාඨාංක ඉවත් බර ඉවත් කරගෙන නැවත පාඨාංක සෙට් එකක් ගන්නවා. හරි. එහෙනම් අපිට E1 කියලා පාඨාංකයක් ගන්න පුළුවන්. එකතු කිරීමේදී විතතිය. හරි. E2 කියලා පාඨාංකයක් ගන්න පුළුවන් මොකද්ද? හරි. ඊට පස්සේ ඉවත් කිරීමේ විතතිය. හරි. E1 සහ E2 කියලා කියන්නේ ඒතකොට එකම බරක් පවතින අවස්ථාව හැබැයි විතති දෙකක්. හරි. එතකොට අපිට පුළුවන් E1 E2 එකතු කරලා දෙකෙන් බෙදපුවම මධ්‍යයන්‍ය විතතියක් ගන්න පුළුවන්. හරි. හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. අපි කිලෝග්‍රෑම් 3-4ක් වගේ අධික භාරයක් දැම්මොත් එහෙම මෙයාගේ සමානුපාතික සීමාව මොකක් වෙන්න පුළුවන්ද? පනින්න පුළුවන්. හරි. අපි දන්නවා සමානුපාතික සීමාව පැන්නොත් ප්‍රත්‍යස්ථ සීමාව පැන්නොත් එහෙම මොකක් වෙනවද? මෙයාගේ ඇදිච්ච විතතිය නැවත බිඳුවක් වෙන්නේ නැහැ. හරි. ඒ කියන්නේ බාහිර බලය ඉවත් කරපුවාම කම්බිය නැවත මුල් දිගටපත් වෙන්න ඕනේ මෙයා සමානුපාතික සීමාව කියන්නේ ප්‍රත්‍යස්ථ සීමාව පැනලා නැත්තම්. හරි. හදිස්සිය හරි සමානුපාතික සීමාව පැන්නොත් ප්‍රත්‍යස්ථ සීමාව පැන්නොත් එහෙම බර ඉවත් කරා කියලා නැවත මුල් විතතියටපත් නොවි පවතින්න පුළුවන්. අන්න ඔන්න තරකය. හරි. එහෙනම් මොකද වෙන්නේ? එහෙනම් මෙහෙම පාඨාංක දරගෙන පළවෙනි පාඨාංක සෙට් එක එකතු කිරීමේදී දෙවෙනි පාඨාංක සෙට් එක ඉවත් කිරීමේදී ගත්තොත් එහෙම හදිස්සිය හරි කම්බිය සමානුපාතික සීමාව පැන්නොත් එහෙම අපිට ඕන එහෙනම් ප්‍රශ්නයක් එනවා කොහොමද එන්නේ? දෙවෙනි පාඨාංක සෙට් එකම අපේ වරදිනවා. ඒ හේතුව කම්බිය සමානුපාතික සීමාව පැනලා තියෙනවා. ඒ නිසා ඒක වළක්වන්න අපි බර එකතු කිරීමේදී සහ ඉවත් කිරීමේදී එකම වෙලාවේ පාඨාංක දෙකක් ගන්නවා. ඒ කියන්නේ කිලෝග්‍රෑම් භාගේ පඩියක් දානවා විතතිය මැන ගන්නවා. ඊට පස්සේ කිලෝග්‍රෑම් එකක් වෙන්න බර එකතු කරනවා විතතිය මැන ගන්නවා. ඊට පස්සේ මොකක් කරනවද? මේ දාපු කිලෝග්‍රෑම් භාගේ පඩිය ඉවත් කරනවා. ඉවත් කළා නැවත මොකක් කරනවද? අර කලින් විතතිය මැන ගන්නවා. හරි. එතකොට බර ඉවත් කිරීම සහ එකතු කිරීම එකම වෙලාවේ කර කර පාඨාංක යුගලම ගන්න පුළුවන් එකම වෙලාවේ. හරි. ඒතර විශේෂත්වය තමයි මේ පාඨාංග දෙක ආසන්නව සමාන වෙන්න ඕනේ. ඇයි හේතුව? මේක ඉන්නේ සමානුපාතික සීමාව තුල නම් හරි. එතකොට බර එකතු කිරීමේදී සහ ඉවත් කිරීමේදී එන පාඨාංග දෙක ආසන්නව සමාන වෙන්න ඕනේ. හරි. මොකද එකම බරක් තියෙන අවස්ථාවේ විතති කොහොම සමානයි. හරි. හැබැයි වෙනසකට තියෙන්නේ එකක් බරක් ආරම්භයේදී එකතු කරාට පස්සේ එන පාඨාංගය. ඊට පස්සේ දෙවෙනි පාඨාංගය කියලා කියන්නේ හරි. වැඩිපුර බර එකතු කරලා ඉවත් කරන අවස්ථාවේ පාඨාංගය. හැබැයි තියෙන්නේ එකම බර. හරි විතදී ආසන්නව සමාන වෙන්න ඕනේ. හරි. එතකොට අපිට පුළුවන් මේ විදිහට කරගෙන යනකොට හරි සමහර කිලෝග්‍රෑම් 3ක් වගේ දැම්මොත් මේක සමානුපාතික සීමාව පයින්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවකදී බර ඉවත් කරාට පස්සේ නැවත මුල් විතතිය නැතුව ලොකු වෙනසක් එනවනම් මේ කම්බිය දැන් සමානුපාතික සීමාව පැන්නා කියලා අපිට හිතා ගන්න පුළුවන්. හරි. හරි ඒ කියන කතාව චුට්ටක් ඔළුවට දාලා තියාගන්න මෙන්න මේ පාඨාංග ගන්න විදිය ගැන. හරි. හරි කොහොම හරි කමක් නැහැ. අපි පාඨාංග සෙට් එක ගත්තට පස්සේ අපිට ගන්න පුළුවන් x අක්ෂයට ගන්න පුළුවන් m y අක්ෂයට ගන්න පුළුවන් එයාගේ විතතිය e කියන එක අරගෙන හරි මොකක් කරනවද? අපි මෙන්න මේ ප්‍රස්ථාරය අරගන්නවා. හරි ප්‍රස්ථාරයතොර විසිරුණු පාඨාංග සහිත ප්‍රස්ථාරයක් ආව කියලා හිතන්නකො. හරි එතකොට මේ ප්‍රස්ථාරයේ ලක්ෂ ටික හොඳට දෙපැත්තට වෙන් වෙලා යන විදිහට බෙදිලා යන විදිහට අපි හොඳම ප්‍රස්ථාරයේ මේ ලක්ෂ පාවිච්චි කරලා අඳිනවා. හරි ඇඳලා අපි ඈතින් පිහිටි ලක්ෂ දෙකක් තෝරාගෙන හරි පැහැදිලි ඈත පිහිටි ලක්ෂ දෙකක් තෝරාගෙන ප්‍රස්ථාරයේ අනුක්‍රමණය ගන්නවා. හරි එහෙනම් අනුක්‍රමණය ගන්නවා tan θ. අරගෙන මේ අනුක්‍රමණය සමාන මොකද්ද? GL බෙදීම YA ට. හරි GL බෙදීම YA ට සමාන වෙන අනුක්‍රමණය. ඔන්න අපේ බලාපොරොත්තු තමයි අනුක්‍රමණය හොයාගන්න එක. හරි ඔන්න අනුක්‍රමණය හොයාගත්තා. අනුක්‍රමණය හොයාගෙන හරිද? එහෙනම් අපි මේකේ දත්තයක් විදිහට කවුරු දෙනවද? G දත්තයක් විදිහට දෙනවා. හරි එහෙනම් L කියන එකනා කවුද? මිනුමක් විදිහට ගන්නවා. හරි එහෙනම් මෙන්න මේ A කියන එකන අපිට ගන්න පුළුවන් 5D බෙදීම 2 වර්ගය කියලා. හරි මොකද මෙයාගේ වර්ගඵලය කියලා කියන්නේ හරි 5R වල වර්ගය. එහෙනම් අපිට මොකද්ද? මෙන්න මේ D කියන එකන විස්කම්භය කියන එකන අපිට මිනුමක් විදිහට ගන්න ඕනේ. හරි අනිවාර්යෙන් විස්කම්භය මිනුමක් විදිහට ගන්න ඕනේ. හරිද? එහෙනම් මේ L මන මිනුම ගන්නකොට කරන්නේ මේ මිනුම මයින්ඩ් නම් මෙන්න මේ දිග මයින්ඩ් නම් අපිට මීටර රූල ඕනේ. හරි මීටර රූලක් ඕනේ. හරි මෙන්න මේ දිග මැන ගන්න. හරි එහෙනම් මෙන්න මේ කම්බියේ විස්කම්භය මැන ගන්න අපිට ඕන මොකද්ද? මයික්‍රෝමීටර් ස්ක්‍රූපු ආමානය. මම නිකන් අදහස් ටික කිව්වේ පරීක්ෂණේ කටපාඩම් කරන්න නැතුව කරගන්න විදිය. හරිද? හරි. එහෙනම් අපිට පරීක්ෂණයට අවශ්‍ය උපකරණ ටිකක් බලමු. හරි එහෙනම් අපිට ඕන මොකද්ද? හොඳ දෘಢ ආධාරකයක් ඕනේ.
හරි මහත කම්බියක් ඕනේ වාණ වලින් හදපු සිහින් කම්බියක් ඕනේ ප්‍රධාන පරිමාණයක් ඕනේ වර්ණීය පරිමාණයක් ඕනේ. ඒතකොට මේක ඇටෝමක් විතර අපිට දෙකම එකට එනවා. හරි එතකොට මෙතන ස්ථිර භාරයක් ඕනේ. තුලා තැටියක් ඕනේ. කිලෝග්‍රෑම් භාගේ පඩි කට්ටලයක් ඕනේ මේකට එකතු කරන්න. හරිද? ඊට පස්සේ මොකක් කරන්නද? මෙන්න මේ කම්බියේ දිග මැන ගන්න අපිට මීටර රූලක් ඕනේ. මේ කම්බියේ විස්කම්බය මැන ගන්න මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණයක් ඕනේ. හරිද? ඔන්න කතාව. හරිද? එහෙනම් දිග මැන ගන්න පුළුවන් කොහොමද? මෙන්න මේ ඉහළ ආධාරකේ ඉඳන් පොතෙන් තියෙන පවතින තියෙන වර්ණීය කැලිපරයට වර්ණීය පරිමාණයට පවතින දුර මීටර රූලෙන් මැන ගන්න ඕනේ. අපි ඒක L කියලා ගන්නවා. ඊට පස්සේ මේ කම්බිය කවුරු මැන ගන්න ඕනද? විස්කම්බය මැන ගන්න ඕනේ. එහෙනම් විස්කම්බය මනින්න නම් අපි මෙන්න මේ කම්බියේ තැන් කීපකින් මුල මැද සහ අග. හරි? තැන් කීපකින් අපි ගන්නවා කොහොමද? ලම්බක පාඨාංක දෙක ගානේ ගන්නවා. හරි? ලම්බක පාඨාංක දෙක ගන්න. හරි? අරගෙන නම් මෙතන පාඨාංක 2යි මෙතන පාඨාංක 2යි මෙතන පාඨාංක 2යි ගන්න. මොකෙන්ද? මයික්‍රෝමීටර ස්ක්‍රූ ප්‍රමාණය. හරිද? අරගෙන හරි එහෙනම් මෙතන අපිට සම්පූර්ණ පාඨාංක යුගල් 6ක් එනවා කම්බියක විස්කම්බය වයින්කොට. හරි? ඒ සියල්ලගේම මධ්‍යයන්නේ කියලා කියන්නේ මොකද්ද? මධ්‍යයන්නේ විස්කම්බය වන කවුද? මෙන්න මේ D. හරි D වෙන ගන්න පුළුවන්. හරි ඔය ටික දන්නවා නම් අපිට මේක උක්ත කරලා මේ y කියන එක කනා ගන්න පුළුවන්. හරි y කියන එක කනා ගන්න පුළුවන්. එහෙනම් අපි අනුක්‍රමණය අපි හිතමුකෝ m කියලා. අනුක්‍රමණය m කියලා වුණා. හරි m අනුක්‍රමණය කියන්නේ m සමානයි gl බෙදීම කවුද? ya. හරි එහෙනම් මට y උක්ත කරන්න පුළුවන් y සමානයි gl බෙදීම m වාරයක් a. හරි එහෙනම් මේකෙන් y හොයාගන්න පුළුවන්. m කියන්නේ අපිට මේ පරීක්ෂණාත්මක පස්තාරෙන් ගන්න දත්තේ. හරි පස්තාරෙන් ගන්න දත්තේ. හරි කොච්චරයි නෝ y හොයන්න තියෙන්නේ. හරි එහෙනම් මේකේ විශේෂ කරුණු මොනවද කියලා බලමු. හරි විශේෂ කරුණු තමයි එතකොට එහෙනම් ඔන්න මූලික කරුණු විදියට ගන්න පුළුවන්. අපිට මේකේ අහන්න පුළුවන් මුලින්ම මහත කම්බියක් සහ සිහින් කම්බියක් දීලා තිබ්බම ඇයි මේ සිහින් කම්බියම ගත්තේ අපේ වර්ණීය පරිමාණය එල්ලන්නේ කියලා. හරි අපි දන්නවා මහත කම්බිය වලට වඩා සිහින් කම්බියක් ගත්තාම හොඳට ඇදෙනවා. හරි දඟලවාණී කම්බියකට වඩා පොඩි බකට් කම්බියක් වගේ දෙයක් ගත්තොත් එහෙම බලයක් දුන්නාට පස්සේ මේක යම්සි සැලකිලි විදියක් ඇති වෙන්න පුළුවන්. හරි මහත කම්බියක් ගත්තොත් එහෙම හරි වර්ගඵලය වැඩි නිසා හරි ප්‍රත්‍යාබලය අඩුයි. ඒ නිසා වික්‍රියාව අඩුයි. හරි එහෙනම් අඩු ප්‍රත්‍යාබලයක් යෙදෙනවා වර්ගඵලය වැඩි වෙනවා. ඒ නිසා වික්‍රියාව අඩු වෙනවා. නමුත් වර්ගඵලය අඩු කම්බියක් කියලා කියන්නේ එකම බලයක් යනදී වැඩි ප්‍රත්‍යාබලයක් ඇති කර ගන්න පුළුවන්. ඒ නිසා මොකක් වෙනවද? වැඩි වික්‍රියාවකට යන්න පුළුවන්. වැඩි විතරියක් ගන්න පුළුවන්. එහෙනම් අපි බලාපොරොත්තුව තමයි මොකද්ද? බර වෙනස් කර කර අපිට මැනගත හැකි සැලකිලි විතරියක් ලබා ගැනීම. ඒ නිසා මොකක් කරනවද? අපි මෙන්න මේ සිහින් කම්බිය විදිහට ගන්න. මොකක්ද සිහින් කම්බිය තමයි මේ කම්බිය දෙකෙන් බර දාන්න ගන්න කම්බිය විදිහට ගන්න. හරි අනිත් කතාව. එතකොට දැන් ඊළඟ කතාව තමයි බලන්නකෝ. දැන් අපි මෙතන බරක් දැම්මට පස්සේ හරි වම් පැත්තේ ප්‍රත්‍යාබලයක් හට ගන්නවා. හරිද? අනිත් එක හරිද මේ ප්‍රස්ථාරය කියනකො. හරි y අක්ෂයේ තියෙන විතතිය x අක්ෂයේ තියෙන මොකද්ද? දාපු භාරය. එහෙනම් බලන්න කිසියම් භාරයක් සඳහා වැඩි විතතියක් එන්න නම් මෙන්න මේ අනුක්‍රමණය කියන පදේ ඇතුලේ මොනවද තියෙන්නේ? g තියෙනවා, l තියෙනවා, y තියෙනවා, a තියෙනවා. අපිට මේ යම් මාපාංග කියන එක නම වෙනස් කරන්න බෑ. හරි? හරස්කල වර්ගඵලයක් අපිට පුළුවන්. හරි? හරස්කල අපිට අවශ්‍ය කීනි කම්බියක් ගන්න පුළුවන්. හරි? අපිට l වැඩි කරොත් එහෙම කම්බියේ මුල් දිග වැඩි කරොත් හරස්කල වර්ගඵලය අඩු කරොත් අපිට මෙන්න මේ පදයෙන් වක් වෙනවා. මේ සමස්ත වරහන දින පදේ වැඩි වෙනවා. එහෙනම් වරහන තුල දින පදේ වැඩි වෙනවා කියලා කියන්නේ කිසියම් භාරයක් සඳහා ඇති වෙන විතතිය වැඩි වෙනවා. හරි? එහෙනම් හොඳම දේ තමයි කිසියම් භාරයක් සඳහා එන විතතිය වැඩි කරගන්න නම් දිග වැඩි කම්බියක් ගන්න ඕනේ. හරස්කල අඩු කම්බියක් ගන්න ඕනේ. අන කතාව. එහෙනම් කිසියම් භාරයක් සඳහා ලොකු විතතියක් ගන්න නම් දිගින් වැඩි කම්බියක් ගන්න ඕනේ. ඒ නිසා අපි මීටර 3ක් විතර දිග කම්බියක් ගන්නවා. හරිද? එහෙනම් කීනි කම්බියක් ගන්න ඕනේ. ඒ නිසා අපි හරි මෙයාගේ අරය ගන්නවා. අරය සාමාන්‍යයෙන් අරය සාමාන්‍යයෙන් විස්කම්බය 0.5ක් වගේ. හරි මිලිමීටර 0.5ක් වගේ වෙච්ච විස්කම්බය 0.5ක් විතර වගේ වෙච්ච කම්බියක් පාවිච්චි කරනවා. හරි. ඒකෝර අපිට සැලකිලි විදියක් ගන්න පුළුවන්. ඔන්න කතාව. එහෙනම් කම්බි තෝරා ගන්න විදිය කිව්වා. හරිද? ඊට පස්සේ අහන්න පුළුවන් මේ කම්බි දෙකම එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙන්න ඕනේද කියලා. හරි. කතාව හරි. අනිත් මේක වාණේ නම් මේකත් වාණේ වෙන එක තමයි හොඳ. ඇයි හේතුව? දැන් අපි දන්නවා මේක දිග කම්බියක් නිසා උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 1කින් 2කින් පරීක්ෂණය කරන අතරතුර වෙනස් වුණත් මොකක් වෙන්න පුළුවන්ද? මේ කම්බි ප්‍රසාරණය වෙන්න පුළුවන්. මොකද හේතුව දිගු කම්බි නිසා උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 1ක් වුණත් විතතිය කුඩා නිසා. විතතිය කුඩා නිසා තමයි බලන්න වෙන්නේ. හරිද? ඒ කියන්නේ විතතිය ගොඩක් පුංචි නිසා අපිට ප්‍රසාරණයේ බලපෑමක් මේකට
ලොකු බලපෑමක් කරන්න පුළුවන් නිර්වද්‍යතාවයට. ඒ නිසා මොකක් කරනවද? අපි පරීක්ෂණයේදී හරිද උෂ්ණ පරිසර උෂ්ණත්වය වෙනස් වුණොත්, කාම උෂ්ණත්වය වෙනස් වුණොත්, කාම උෂ්ණත්වයේ සිදුවන බලපෑම මොකක් කරන්නද? අවම කරන්න අපි කම්බි දෙකම ගන්නවා එකම ද්‍රව්‍යයෙන් හදපු කම්බි දෙකක්. එතකොට මෙයත් ප්‍රසාරණය වෙනවා, මෙයත් ප්‍රසාරණය වෙනවා. එතකොට කාම උෂ්ණත්වය වෙනස් වීම නිසා සිදුවන දෝෂය මොකක් කරනවද? අහෝසි වෙලා යනවා. ඔන්න ඒ කතාව. හරි. නොතේරෙන තැනක් තියෙන ටක් ගාලා අහන්න මෙන්න මේක තේරුන්නේ නැහැ කියලා. හරි. එහෙනම් වාණය වලින්ම හදපු කම්බි දෙකක් ගත්තාම දෙන්නගම ප්‍රසාරණතා සමානයි. ඒ නිසා මොකක් වෙනවද? කාම උෂ්ණත්වය වෙනස් වුණාට බලපෑමක් ඇති වෙන්නේ නැහැ. බලපෑම අහෝසි වෙලා යනවා. හරි. දිගින් සමාන කම්බි දෙකක් ගන්න එක හොඳද කියලා අහන්න පුළුවන්. හරි. එහෙනම් දිගින් සමාන කම්බි දෙකක් ගන්න එකත් වැදගත්. හේතුව මොකද්ද? උෂ්ණත්වය වැඩි වෙනකොට හරි මොකක් වෙනවද? කම්බි දෙකේම ප්‍රසාරණය එක සමානයි. අපි දන්නවද උඩ මේ හිතන්න ඩෙල්ටා L එකට ගන්න ඇයි කියලා කියන්න පුළුවන්. හේතුත් එක්කම කිව්වා. එතකොට තියෙන කම්බි දෙකෙන් සිහින් කම්බිය තමයි අපි වර්නියර් කැලිපර් එල්ලන්න ගන්නෙ. තියෙන කම්බි දෙකෙන් මහත කම්බියක් මෙතෙන්ද ගන්න එක ගැටලුවක් නැහැ. හරි මේකටත් සිහින් කම්බියක් ගන්න පුළුවන්. ඒකෝර මේක මහත කම්බියක් වෙනවනේ. හරි. සිහින් කම්බිය මේකට ගත්තොත් මේක මහත කම්බිය වෙනවා. ඒකට බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? වැඩි විදතියක් ගන්න අවශ්‍ය නිසා මේකට සිහින්ම කම්බිය ගන්නවා. සාමාන්‍ය කම්බිය ගන්නවා අපි ප්‍රධාන පරිමාණය එල්ලන්න. ඒකෝර මේකෙදි අපි විදතියක් බලාපොරොත්තු වෙන්නේ නැති නිසා. හරි. විදතියක් බලාපොරොත්තු නොවන නිසා. හරි. ඒකෝර මහත කම්බියක් ගත්තා කියලා මේකට කිසි ප්‍රශ්නයක් නැහැ. ප්‍රධාන පරිමාණය මත අපි බර විචලනය කරන්නේත් නැහැ. හරි විචලනය කරන්නේත් නැහැ. ඒකට මේකෙදි විදතියක් අපේක්ෂා කරන්නේත් නැහැ. ඒ නිසා මේකට මහත කම්බිය ගැලපෙනවා. හරි. ඔන්න කතාව. හරි. ඒතර මේකට හේතු ටික අපි තියෙන නිසා ඒකේ අනිත් පැත්ත මේක අහන්නේ මේකට මහත කම්බියක් ගන්නයි කියලා අහන්නද නෙවෙයි අහන්නේ. ඇයි මේකට සිහින් කම්බියක් ගන්න කියන්නේ? හරි. සිහින් කම්බියක් ගන්නේ විදතිය වැඩි කර ගැනීම සඳහා. හරි මේකට මහත කම්බියක් උනාට ගැටලුවක් නැහැ. මෙතන විදතියක් අපේක්ෂා කරන්නේ නැති නිසා. හරි ඔන්න කතාව. හරි. ඔන්න ප්‍රධාන පරිමාණය සහ වර්ණීය පරිමාණය. හරි. එහෙනම් කම්බි දෙක ආසන්නව දිගින් සමාන වෙන්න ඕනේ ප්‍රසාරණය සමාන කරගන්න. එකම වර්ගයේ වෙන්න ඕනේ ප්‍රසාරණතා සමාන කරගන්න. ඔන්න ඒ කතාව ඉවරයි කම්බි. ඊට පස්සේ මේ කම්බි දෙකම අපි එල්ලන්නේ මොන වගේ තැනකද? එකම ආධාරක තමයි එල්ලන්නේ. හරි එකම ආධාරකයක එල්ලන්න ඕනේ හේතුව මොකද්ද? මේ බර දාද්දි ආධාරකයේ හදිස්සිය හරි පාතට පාත් වුණොත් එහෙම. හරි ආධාරකයේ පහළට පාත් වුණොත් එහෙම මොකක් හරි ඩෙල්ටා L ප්‍රමාණයකින් මේ පහත් වීමේ දෝෂය මේ මහත කම්බියලත් බලපානවා ප්‍රධාන පරිමාණ කම්බියලත් බලපානවා වර්ණීය පරිමාණ කම්බියලත් බලපානවා. හරි එහෙනම් මෙතන මොකක් වෙනවද? මේ ආකාර දෙකටම බලපානවා මේ කම්බි දෙකටම බලපානවා ආධාරකයේ පහත් වීම නිසා දෝෂය. හරි. එතකොට ආධාරකයේ හදිස්සියදී දශමයක් හරි පාත් වුණොත් එහෙම ඒ නිසා ඇතිවන දෝෂය අපිට අහෝසි කරගන්න පුළුවන් මේ කම්බි දෙකම එල්ලලා තියෙන්නේ එකම ආධාරකයක නිසා. හරි. අපි මේක වෙනම ආධාරකයක කියලා මේක වෙනම ආධාරකයක කෙල්ලුවොත් එහෙම මෙයා විතරක් පාත් වුණොත් ආධාරකය ඔන්න ලොකු ප්‍රශ්නයක් එනවා. සමහර විට අපිට එන්න පුළුවන් මොකද? ආධාරකයේ පහත් වීම විතතියක් විදිහට පෙන්වන්න පුළුවන්. වැරදිලා. හරි. ඔන්න දෝෂයක්. හරි. ඔන්න කතාව. එන එකම ආධාරකයකින් එල්ලීමේ වාසිය මොකක්ද කියලා අහන්න පුළුවන්. ආධාරකයේ පහත් වීමක් සිද්ධ වුණොත් ඒ දෝෂය මොකක් වෙනවද? අහෝසි වෙලා යනවා කම්බි දෙකම එකම ආධාරකයේ එල්ලලා තියෙන නිසා. හරි අනිත් එක තමයි හරි මෙන්න මෙතන හොඳින් ගැට ගන්න ඕනේ. හරි කම්බිය ඉතාම හොඳින් ගැට ගන්න ඕනේ. හරි ලිස්සන් නොවන පරිදි. හරි එහෙනම් කම්බිය ලිස්සන් නැති වෙන විදිහට මේ ආධාරකයේ මේක හොඳට ගැට ගන්න ඕනේ. හදිස්සිය හරි මේ එක ගැටයක් හරි මේ ලිස්සීමක් ඇති වුණොත් මේ ගැට ගහපු තැන විතතියක් විදිහට ඒක පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ කම්බිය ලිස්සුවොත් එහෙම මේ ගැට ගහපු තැනින් වර්ණීය පරිමාණය පහට පාත් වෙනවා. ඒතර අපිට මොකක් වෙනවද? එන විතතිය මොකක් වෙනවද? අනවශ්‍ය විදිහට ඇත්තාගේට වඩා වැඩි විතතියක් විදිහට අපිට එන්නන්න පුළුවන් මෙන්න මේ ආධාරකයෙන් ලිස්සුවොත් මේ කම්බිය. හරිද? ඔන්න ප්‍රශ්නය. හරිද? එතකොට අනිත් කතාව. මං කියව මෙන්න මෙහෙම. අපි මේ කම්බියේ සමහර තැනක මොකක් හරි කරන පොඩි නැමීමක් තියෙන්න පුළුවන්. අපි නොපෙනෙන මීටර 3ක් විදිහේ කම්බියක්නේ. හරි අපේ ඇහැට පේනදී පොඩි නැම්මක් තියෙන්න පුළුවන්. නැම්මක් තිබුණොත් එහෙම මෙතන බර දානකොට යම්සි මොහොතකදී බර වැඩි කරගෙන යනකොට මේ නැම්ම ටක් දාන මෙතන දිග ඇරෙන්න පුළුවන්. හරි නැම්මක් දිග ඇරියොත් එහෙම අපිට මේ රේඛීය ප්‍රස්ථාරයෙන් අපේක්ෂා කරන්නේ. හරි. මොකද බර වැඩි කරන් යනකොට මොකක් වෙනවද? මෙන්න මේ විතතිය කියන එකනට ප්‍රමාණිකූලව වැඩි වෙනවා. හරිද? රේඛීය ප්‍රස්ථාරය තමයි හම්බෙන්නේ. එතකොට අපිට පේනවා පාඨාංග සෙට් එකක් යනවා මෙන්න මෙහෙම. හොඳද? හරි. ඊතුරු පාඨාංග සෙට් එක මෙහෙම යනවා. අන්න දැන් මෙහෙම ගිහුව ප්‍රස්ථාරය මේ විදිහට තමයි අඳින්න වෙන්නේ. මේ පේනවා.
එක පාඨාංග සෙට් එකක් මෙතන අනිත් පාඨාංග සෙට් එක මෙතන. එහෙනම් මෙන්න මේකට වෙන්න හේතුව මොකද්ද? හරි. බර එකතු කරන් යන අතරතුර හරි බාහිර බලය වැඩි කරනකොට මෙන්න මේ නැවීමක් තිබ් එකක් දිග ඇරෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආධාරකයේ මත කම්බිය ලිස්සර යන්න පුළුවන්. ඒ නිසා ෂණිකව විතතිය වැඩි පැත්තට යනවා. හරිද? එහෙනම් අන්න පාඨාංග පහක් දෙක තුනක් එනවා එක රේඛාවේ ඊළඟ පාඨාංග සෙට් එක මේ වගේ වෙනම රේඛාවක එනවා. හැබැයි මෙතන අපිට ප්‍රශ්නයක් නැහැ. හරිද? ප්‍රශ්නයක් නැහැ. ප්‍රස්ථාර දෙකක් ඇදෙනවා ඒක. හරි මේ ප්‍රස්ථාර දෙකක්. හරි මෙතන දෝෂයක් තියෙනවා. හරි මේ බලන්නකෝ එකම භාරයක් යටතේ මේ මොකද වෙනවද? විතති දෙකක් එනවා. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවක් අපිට හඳුනා ගන්න පුළුවන්. බර එකතු කිරීමේදී සහ ඉවත් කිරීමේදී පාඨාංග දෙකක් ගත්තොත් එකම භාරය සඳහා විතති දෙකක් එනවනම් අන්න එහෙම දෙයක් වෙන්න පුළුවන්. එකම හේතුව මොකද්ද? මේ කම්බියේ නැම්මක් දී ගැරෙන්න පුළුවන්, ගැටයක් දී ගැරෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආධාරකේ ගැට ගහපු දැනින් මේ කම්බිය ලිස්සලා පාත් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හරි එහෙම නැත්නම් මොකක් වෙන්න පුළුවන්ද? මේකේ සමානුපාතික සීමාව පැනලා ප්‍රත්‍යක්ෂ සීමාව පැනලා ඉතින් එතනින් ඉවතර ගියපු අවස්ථාවක් වෙන්න පුළුවන්. හරි ඔන්න ඔය කතාව. හරි ඒතර මෙහෙම එකක් නම් වෙන්නේ ඇත්තටම මොකද? නැම්මක් දිගෑරීම හෝ කම්බිය ආධාරකයේ මත ලිස්සා යාම නිසා. හරි ඔන්න කතාව. හරි ඔය ටික මතක තියාගන්න. හරි එහෙනම් ඔන්න විශේෂ කරුණු ටිකක් කිව්වා. හරිද? එහෙනම් අපි කියමු මොකද? බර එකතු කිරීමේදී සහ ඉවත් කිරීමේදී විතති දෙකක් භාවිතා කිරීමේ වාසියක් කියනවා. හරි ඒ වාසිය තමයි මොකද්ද? හරි හදිස්සිය හරි ওই පාඨාංග දෙක අතර සැලකිය යුතු ලොකු වෙනසක් තියෙන වෙන්න පුළුවන් හේතුව මොකද්ද? කම්බියේ නැම්මක් දිගෑරීමක් හෝ ආධාරකයෙන් කම්බිය පහත් වීමක්. එහෙම නැත්නම් හරිද? සමානුපාතික සීමාව ප්‍රත්‍යක්ෂ සීමාව පැනලා හරි ඒ සීමාවෙන් ඔබට ගිහපු අවස්ථාවක් වෙන්න පුළුවන්. හරි ඔන්න කතාව. හරි ඊළඟ ඔන්නයි මූලික කරුණු ටික කිව්වා. හරි එතකොට ඔව් කියන්නේ ප්‍රත්‍යස්ත සීමාව පැන්නොත් හරි ප්‍රත්‍යස්ත සීමාව පැන්නොත් අපිට ප්‍රස්ථාරය කොහොමද එන්නේ? දැන් අපි හිතමුකෝ මෙන්න මේම හරි ප්‍රත්‍යස්ත සීමාව පරිණවා කියලා කියන්නේ ප්‍රස්ථාරය කොහොම යන්න ඕනද ඇත්තටම? මෙන්න මම x අක්ෂර ගන්නවා m y අක්ෂර e ගන්නවා. හරි සමානුපාතික සීමාව මේ විදිහට යනවා. හරි ඊට පස්සේ ස්කන්ධේ ගොඩාක් වැඩි කරනවා මොකක් වෙනවද? විතතිය වැඩියෙන් මෙන්න මෙහෙම යනවා. හරි පාඨාංග සෙට් එකක් එනවා මෙන්න මෙහෙම. ඊට පස්සේ මොකක් වෙනවද? හරි ඊට පස්සේ තව දුරටත් වැඩි කරනකොට මේ පාඨාංග මෙන්න මෙහෙ යන්න පටන් ගන්නවා. ශීඝ්‍රයෙන් වැඩි වෙනවා. පොඩි බරකට ලොකු විතතිය එනවා. හරි ඒතර මේ ටික තමයි අපි ප්‍රස්ථාරය අඳින්න පාවිච්චි කරන්නේ. හරි මේ ටික තමයි ප්‍රස්ථාරය අඳින්න පාවිච්චි කරන්නේ. මේවා වැඩක් නැහැ. මේවා වැරදි පාඨාංග. ඇයි? හරි ප්‍රත්‍යක්ෂ සීමාව පැන්න ගමන් මොකද බර වැඩි කරනකොට හරි ලොකු විදතියක් හම්බෙනවා කුඩා බරෙහි සිදුවන වෙනසක් සඳහා. හරි ප්‍රත්‍යක්ෂ සීමාව පයින්නවා කියන කතාව මේ තියරි වලදී දන්නව නේද? හරි. එතකොට මෙතන රේඛීය ප්‍රස්ථාරයක් ගන්න පුළුවන් සමානුපාතික සීමාව. හරි සමානුපාතික සීමාව තියෙනවා. සමානුපාතික සීමාව පැන්න ගමන් කුඩා බරක් සඳහා හරි දෝලාර ඉතල කියන අපි අණු ස්තර එකිනෙක මත චලනය වෙනවා කියන නේ. හරි ඒකට ස්වීකාර්ය ප්‍රවාහයක් වෙන්නේ. හරි ප්‍රත්‍යස්ත ගතිය අයින් වෙලා හරි ඒක ස්වීකාර්ය ගතියට මාරු වෙනවා. එතකොට මොකක්ද? අණු ස්තර එකිනෙක මත ස්ථිර විදිහටම චලනය වෙනවා. එතකොට හරි ඒ නිසා මොකක් වෙනවද? අණු ස්තර එකිනෙක මත චලනය වීම නිසා හරි කිසියම් බරෙහි සිදුවන කුඩා වෙනසක් සඳහා විතතිය සැලකිය ලොකු ප්‍රමාණයක වෙනස් වෙනවා. ඒකට ප්‍රස්ථාරය මේ විදිහට වක්‍ර වෙන්න පටන් ගන්නවා. හරි. එතකොට අපි පරීක්ෂණය කරන්න ඕනේ මේ සමානුපාතික සීමාව තුල තමයි. කවදාවත් මේ ප්‍රත්‍යක්ෂ සීමාවට යන්නේ නැති වෙන්න වග බලා ගන්න ඕනේ. හරි. අපි හිතුමතේට කිලෝග්‍රෑම් 5ක් 6ක් දක්වා බාර වැඩි කරන් ගියොත් එහෙම අනිවාර්යෙන් මෙයා සමානුපාතික සීමාව පයින්නවා. සමානුපාතික සීමාව පැන්නට පස්සේ හරිද? අපිට එතනින් ගන්න එහාට ගන්න පාඨාංග කිසිවක් වැඩක් නැතුව යනවා. හරිද? එතකොට සමහරට අපි පළවෙනි පාඨාංග සෙට් එක බර එකතු කරමින් දිගටම අරගෙන අපි බලාපොරොත්තු වුණොත් පස්සේ ඉවත් කර පාඨාංග ගන්න. ඒ කියන්නේ එකතු කරන අවස්ථාවේදී පාඨාංග 6ක් විතර අරගෙන එකින් එක ඉවත් කර දෙවෙනි පාඨාංග සෙට් එක ගන්න යනකොට මේ අතරතුර සමානුපාතික සීමාව පැන්නොත් එහෙම දෙවෙනියට ගන්න පාඨාංග සෙට් එකම වැරදි පාඨාංග තමයි ඉන්නේ. හරි නිවැරදි පාඨාංග ඉන්නේ නැහැ. මොකද ප්‍රස්ථාරක සීමාව පැනලා තියෙන්නේ. ස්ථිර විදියට දැන් කොහොමද තියෙනවා. මුල් දිගට එන්නේ නැහැ. ඒකයි තරකය. හරි ඔන්න ඔක තමයි තරකය. ඒ නිසා අපි අර එකම මොහොතේදී බර එකතු කිරීමෙන් සහ ඉවත් කිරීමෙන් පාඨාංග යුගලක් ගන්න එකේ වාසිය තමයි ඒ මොහොතේම හඳුනා ගන්න පුළුවන් ප්‍රත්‍යස්ත සීමාව පැන්නද නැද්ද කියන එක.
ඇයි අපිට ඒ වෙලාවෙම එනවනේ පාඨාංක අතර ලොකු වෙනසක් එනවනම් අපි දන්නවා මේ වෙලාවේ සමානුපාතික සීමාව පැනලා තියෙනවා. හරි. හරි. එහෙනම් එතනින් එහාට ගන්න පාඨාංක අපි අයින් කරලා දාලා මුලින් ගත්ත පාඨාංක සෙට් එකත් එක්ක ප්‍රස්තාරේ අදිනවා. ඔක තමයි කරන්නේ. හරි. ඒතර ඊළඟට අහන්න පුළුවන් මොකද්ද? මෙන්න මේ පරීක්ෂණයට මෙන්න මේ වගේ විශේෂ කොටසක් පාවිච්චි කරේ කියලා. ඒ කියන්නේ ප්‍රධාන පරිමාණයක් සහ වර්ණීය පරිමාණයක් සහිත කොටසක් පාවිච්චි කරේ කියලා. එහෙනම් ඒකට හේතුව ලියන්න පුළුවන් මොකද්ද? විතතිය ඉතා කුඩා නිසා, පුංචි විතතියක් නිසා මොකක් වෙනවද? හරි කුඩා විතතියක් නිසා විතතිය තමයි මේකේ නිර්වද්‍යව මැන ගන්න ඕනේ. මොකද විතතිය කුඩා නිසා භාගික දෝෂය ගොඩාක් වැඩි. එහෙනම් භාගික දෝෂය වැඩි වෙන නිසා ඒ පදේ තමයි නිර්වද්‍යව මැන ගන්න ඕනේ. ඒ නිසා මෙතන වර්ණීය පරිමාණ මූලධර්මයේ පාවිච්චි කරලා තියෙනවා. හරි. ඒතර පරිවිභාගික ප්‍රශ්නයක් ආවොත් එහෙම සමහරවිට මේ ප්‍රශ්නේ එනවනම් හරි මේ ප්‍රශ්නේ මෑතකදීම හරි ඒ නිසා මේ ප්‍රශ්නේ හදිස්සි හරි ආවොත් එහෙම හරි අපිට ප්‍රධාන පරිමාණයේ වර්ණීය පරිමාණයක් තියෙනවා. හරි කුඩා මිනුම අහන්න පුළුවන්. ප්‍රධාන පරිමාණයේ කොටසක දිග මෙච්චරයි නම් වර්ණීය කොටසක දිග කොච්චරද? අවම මිනුම කොච්චරද? හරි අන්න ඒ වගේ දේවල් අහන්න පුළුවන්. හරි මේ පැත්තට බර කරලා. හරි. ඒතර මෙතන අපිට මූලාංක දෝෂයක් කියලා දෙයක් කතා කරන්න දෙයක් නැහැ. මොකද පාඨාංක දෙකක් අතර වෙනසෙන් තමයි හැම වෙලේම අපි විතතිය ගන්න. ඒ නිසා මූලාංක දෝෂයක් අපිට වැදගත් නැහැ. හරි. ඒතර මූලික කරුණු ටික ඔන්න ඔය ටික තමයි. හරි. හරි. ඔන්න එහෙනම් ඒ ටික ඉවරයි. හරි. එහෙනම් මේකේ විශේෂ කරුණු ටිකක් කිව්වා. හරි. ඒතර ආරම්භක බරක් දාන්නේ ඇයි කියලා අහන්න පුළුවන්. ඒක මම කල්ලොත් කිව්වා ආරම්භක බරක් දාන්නේ මෙතන අර කම්බියේ නැවි තියෙනවා නම් දිග ඇරෙන්න සහ කම්බිය ඍජුව සිරස්ස සකස් කර ගැනීමට කියන කතාව. හරි. එතකොට මම මේක ටිකක් අර අමතරව කියන්න පුළුවන්. දැන් අපි මේ තාපයේ පාඩමේ කතා කරනවානේ සර්ල් ක්‍රමයෙන් කියලා. ඉතින් සර්ල් ක්‍රමය කතා කරනවානේ. එතකොට මෙන්න මේකෙත් තියෙනවා සර්ල් ක්‍රමය කියලා. සර්ල් කියලා විද්‍යාඥයාගේම අමතර ක්‍රමයක් විදිහට අපි මේකෙත් කියනවා යම් මාපාංකي හොයන්නත් තියෙනවා සර්ල් ක්‍රමය කියලා තවත් ක්‍රමයක්. හරි. ඒක සිලබස් එකේ නෑ. මම අමතරව කියන්නම් ඒක කරන විදිය නිකන් මෙන්න මෙහෙම. හරි මේ ඇටෝම. එතකොට මෙන්න මෙතන තියෙන ඇටෝම තමයි ඒකේ වෙනස කරලා තියෙන්නේ. හරි වෙනස කරලා තියෙන්නේ ඇටෝම කොටස විතරයි. හරි. එතකොට මෙතන අපි හිතමුකෝ මේ තියෙන ප්‍රධාන පරිමාණය. හරි. නැත්නම් ප්‍රධාන පරිමාණය නෙවෙයි. එතකොට මේ තියෙන කම්බිය. හරි. මහත කම්බිය. එතකොට මහත කම්බිය සහ මෙන්න මේ විදිහට මේ සිහින් කම්බිය සම්බන්ධ කරලා තියෙනවා. හරි. සම්බන්ධ කරලා තියෙනවා නිකන් හිතන්නකෝ. ඊට පස්සේ මෙන්න මේක මත හරි මහත කම්බිය මේ තියෙන සිහින් කම්බිය. ඒතකොට මේකට තමයි අපි බාර එකතු කරන්නේ. හරි මේකට තමයි අපි බාර එකතු කරන්නේ මේ විදිහට. හරි බාර එකතු කරන්නේ මෙන්න මේ කම්බියට. හරි බාර එකතු කරනකොට අපි දන්නවා මේක පහත් වෙනවා කියලා. හරි මෙන්න මේ කොටස සිහින් කම්බිය පහත් වෙනවා. ඒතර අපිට මෙන්න මෙතෙන්ට සම්බන්ධ කරලා තියෙනවා මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු මූලධර්මයක්. හරි මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු මම නිකන් හරිම රූපේ නෙවෙයි අඳින්නේ. මේ දල රූපයක් අඳින්නේ මෙන්න මේ ක්‍රමේ පාවිච්චි කරන්න පුළුවන් කියලා. හරි මේ විදිහට හරි මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු මූලධර්මයේ පාවිච්චි කරන්න පුළුවන්. මෙතන ලෙවල් එකක් දාලා තියෙනවා. හරි අපි දන්නවා මෙතන බර දානකොට හරි මෙන්න මෙතන අචල අසව්වක් නේ තියෙන්නේ. හරි මෙතන අසව්වක් තියෙන්නේ. හරි නිදහසේ චලනය කරන්න පුළුවන් අසව්වක් තියෙන්නේ. සංදියක් නෙවෙයි අසව්වක්. හරි මෙතන තියෙනවා ලෙවල් එකක්. හරි ලෙවල් එකක්. මේ ලෙවල් එකේ වතුර බිඳුවක් තියෙනවා. හරි මේ වතුර බිඳුව දෙපැත්තට චලනය වෙන්න පුළුවන් මේක බැලන්ස් නැත්තම්. මෙන්න මේ තිරස්ත තියෙන දණ්ඩ බැලන්ස් නැත්තම් මේ වතුර බිඳුව එක්ක මේ පැත්තට යනවා එක්ක මේ පැත්තට යනවා. එහෙනම් මේ පැත්තට බර දානකොට මෙහි පාත් වෙනවා. පාත් වෙනකොට වතුර බිඳුව චලන කොයි පැත්තටද? වම් පැත්තට චලනය වෙනවා. එහෙනම් වතුර බිඳුව නැවත වායු බුබුල මෙන්න මේ මැද පිහිටුමට එනකන් මෙන්න මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප්පු ආමානයේ තියෙන දිදානේ කරකවනවා. හරි එහෙනම් මේ පැත්තට E ප්‍රමාණයක් චලනය වුණා නම් පහළට ඊට සමාන ප්‍රමාණයක් මොකක් වෙන්න ඕනද? මෙන්න මේ සිහින් කම්බිය මත මෙන්න මේ මයික්‍රෝමීටර් මූලධර්මයේ ස්ක්‍රූප් මූලධර්මයේ සහිත කොටස ඉහළට චලනය වෙන්න ඕන. හරි. ඒතර අපිට මෙන්න මේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානේ පාඨාංක අතර වෙනසෙන් අපිට කියව ගන්න පුළුවන් මොකද්ද? E කියන එක්කනාගේ අගය. හරි. මම මේ කියන කතාව පැහැදිලිද? පැහැදිලිද? හරි. එහෙනම් ඔන්න මෙතනින් මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානේ මූලධර්ම පාවිච්චි කරලා හරි අපිට මේ විතතිය මැන ගන්න පුළුවන්. ඕකට අපි කියනවා සර්ල් ක්‍රමය කියලා. හරිද? හරි. තවත් ක්‍රමයක් අපිට ගන්න පුළුවන්. හරිද? දැන් අපි හිතුවොත් මේ තියෙන්නේ මහත කම්බිය නම් හරි මේ තියෙන්නේ මහත කම්බිය නම් හරි මේ තියෙන්නේ මහත කම්බිය ඔය විදිහට හරි එතකොට මෙතන අපි දුන්න අසව්වක් තියෙනවා. හරි මේ සිහින් කම්බිය තියෙන්නේ. හරි සිහින් කම්බියට බර දාලා තද කරන බර වැඩි කරනකොට හරි මෙන්න මෙතන අපිට පොයින්ට් එකක් දාගන්න ඕනේ. මේ පොයින්ට් එක මොකක්ද? පොයින්ට් එකට ලේසර් බීම් එකක් සම්බන්ධ කරන්න පුළුවන්. හරිද? ලේසර් බීම් එකක් සම්බන්ධ කරලා
හරිද? ඒතර අපි හිතමුකෝ ඈත බිත්තියක් කියලා. මේ ලේසර් පොයින්ට් එක අර ඈත තියෙන බිත්තියකට වගේ වදින්න සලස්සන්න පුළුවන්. ඒතර අපි දන්නවනේ මේක එසේ මෙසේ පොඩි දිගක් නෙවෙයි ගොඩාක් කුඩා දිගක් නේ. හරි. ඒ නිසා මේ බර දානකොට මෙන්න මේ ලේසර් බීම් එක කිසියම් තැනක මෙතන වැදලා තියෙනවා. ඒතර මේ ලේසර් බීම් එක හරි විතතියත් එක්ක මොකක් වෙනවද? තැන වෙනස් වෙනවා. මෙන්න මේ වගේ. හරි. ඒතර මෙන්න මෙතන සිම්පල් L දුරක් අපි මේ පැත්තට චලනවා කියලා හිතන්න. හරි. සිම්පල් L දුරක් චලනවා කියලා හිතන්න පුළුවන්. එතකොට හරි අපිට ගන්න පුළුවන්. හරි මෙතන තමයි අපේ විත තියෙන්නේ. මෙතන තමයි විත තියෙන්නේ. එහෙනම් මෙතන තියෙන දුර මම ගන්නම් x කියලා. හරි. ඒතර මෙතන කෝණේ මේ සම්පූර්ණ කෝණේ සමානයි. එහෙනම් අපි දන්නවා මේවා සමකෝණී ත්‍රිකෝණනේ. සමකෝණී ත්‍රිකෝණ. හරි. එහෙනම් මට ගන්න පුළුවන් e බෙදීම x කියන එක සමානයි l බෙදීම හරි බලන්න l බෙදීම හවුද මෙතන ඉඳන් මෙතන තියෙන සම්පූර්ණ දිග. හරි මෙතන මෙතන තියෙන සම්පූර්ණ දිග කැපිටල් L. හරි. නැත්නම් L බෙදීම කැපිටල් L ඔන්න ඔය වගේ අදහසක් ගන්න පුළුවන්. හරි. මුළු දිග L නම් මේ දිග L නම් අපිට උතෝර මේ ටික මයින්ඩ් ඕනේ මේ ටික විතරක් මයින්ඩ් ඕනේ. මේ පොඩ්ඩ මැනලා. හරි එහෙනම් මේ L මෙතෙන් ආදේශ කරලා මුළු දිග මෙතන L ආදේශ කරලා අපිට එහෙනම් ඒකෙන් හොයාගන්න පුළුවන් විතතිය සඳහා ප්‍රකාශනය. ඔන්න විදිහට කුඩා විතතියක් වැඩි ප්‍රවදතාවකින් හොයාගන්න පුළුවන් E සමානයි x වාරයක් x බෙදීම L වාරයක් හරි මෙන්න මේ සිම්පල් L. හරි ඔය විදිහට E වෙන ගන්න පුළුවන්. ඒක තවත් කරන්න. අමතරව. හරි. දැන් අපේ සිලබස් එකේ තියෙන ක්‍රමය තමයි අර වෙන්නේ මූලධර්ම විභාජනය. මේක අමතරව නිර්මාණාත්මක විදිහට එන්න පුළුවන් එකක්. හරි. ඒතර ওই ටික තමයි ඉතින් ඕකේ තියෙන කතා කරන්න තියෙන්නේ. හරි. පාස් පේපර් තියෙනවා කීපයක් ඔව් කියන්නේ හරි එතකොට මෙතන මේ තියෙන ලේසර් නිකුත් කරන අපි හිතමුකෝ ලේසර් එක පොයින්ට් කරලා තියෙන මේ ලේසර් තුවක්කුවක් කියලා ගන්නකො ලේසර් එක නිකුත් කරන ටෝච් එකක් කියලා ගන්නකො එතකොට එන්නේ එක තමයි මේ තියෙන්නේ මෙතන බර එකතු කරනකොට මෙතන බර එකතු කරනකොට මෙන්න මේ මෙතන අසව් කරලා නේද ඒක අචලයිනේ. ඒතකොට මේ කොටස පහළට චලනය වෙනවා. තේරුණාද? හරි. දැන් හිතන්න මේ තියෙන ලේසර් එකක් වදින මේ ලේසර් උපකරණයක් නම් හරි මේ ලේසර් බීම් එක වදින්නේ මෙතෙන්ට. දැන් මෙතන අසව් කරලා තියෙනවා. පහළට බර වැටෙනකොට මෙයා මේ පැත්තට හැරෙනවා. මේ ලේසර් බීම් එක මෙතෙන්ට වදිනවා. පැහැදිලිද? සම්බන්ධ එක පැත්තක් අසව් කරලා අනික මේ චලනය වන සචල කම්බීර සම්බන්ධ කරලා තියෙනවා. හරි. සරල තියරි එකක් තියෙනවා. මම අර විභාගෙට වගේ ආවොත් ඉතින් සරලව තේරුම් ගන්න දෙයක් තියෙනවා. හරි. එතකොට ওই ටික තමයි ඉතින් මේ තියෙන්නේ. ඔකේද? හරි. යම් මාපාංකේ ප්‍රැක්ටිකල් එක. දැන් මොන මේ අපිට ඔක්කොම ප්‍රැක්ටිකල්ස් ටික ඉවරයි. හරි. ඔක්කොම ටික ඉවරයි. මේ සමහරට මේ වගේ එකක් එන්නත් පුළුවන් විභාගෙට. හරි. හොඳට බලාගෙන යන්න. ප්‍රශ්න කීපයක් කරන්න. හරි. ප්‍රශ්න කීපයක් කරලා දාන්න. එතකොට පාස් පේපර් පොතේ තියෙනවනේ. හරි. පදාර්ථයේ ගුණ ප්‍රැක්ටිකල් වල තියෙන ප්‍රශ්න සියල්ලම දැන් කරලා දාන්න. හරි. එඩිට් කරලා දාගත්තාම හරි. හරි. මොකද විභාගෙට එනවනේ අනිවාර්යයෙන් මේ සැරේ ගොඩක් දුර chance එකක් තියෙන්නේ. පෘෂ්ටිකාර්ථයෙන් ප්‍රශ්න එන එක. මේ රචන ප්‍රශ්නේ ගොඩක් දුර පෘෂ්ටිකාර්ථයෙන් තියෙන්නේ. හරි. එතකොට ස්ට්‍රක්චර් එක සමහර විට අනිත් පාඩමකට යන්නත් පුළුවන්. සමහරට මේ වගේ පාඩමකට එන්නත් පුළුවන්. පෘෂ්ටිඝාතතියට ප්‍රැක්ටිකල් එක ගොඩක් දුරට යන්නේ නැති වෙයි. ආවොත් පදාර්ථික වලින් මේ ප්‍රැක්ටිකල් එක එන්න පුළුවන්. හරි. හේතුව මොකද ගිය පාර පෘෂ්ටිඝාතති ප්‍රැක්ටිකල් එක ආවනේ. හරි. මේ සැරේ ලොකු chance එකක් තියෙනවා රචන ප්‍රශ්නේ පෘෂ්ටිඝාතතියෙන් ඇවිල්ලා ස්ට්‍රක්චර් එක මේක වෙන්න පුළුවන්. එනවා නම් මේක ලොකු chance එකක් තියෙනවා එන්න. එහෙම නැත්තම් මේ ගොඩක් දුරට මිනුම් උපකරණ හෝ හරි යාන්ත්‍ර විද්‍යාව පැත්තට බර වෙයි. ඊළඟ chance එක තියෙන ඉතින් මිනුම් උපකරණ නෙවෙයි යාන්ත්‍ර විද්‍යාව නෙවෙයි නේද ඊළඟ වෙන්න තියෙන chance එක තමයි මේ ප්‍රැක්ටිකල් එක එන්න තියෙන එක. හරි. එහෙමනම් පොයිසලුත් බලා ගන්න. හරි. පොයිසල් ප්‍රැක්ටිකල් එකෙත් මම එදා වීඩියෝ එකක් දාලා තිබුණා. ඒක බලා ගන්න. හරි. ඒකත් එන්න පුළුවන් ප්‍රැක්ටිකල් එකක්. හරි. එහෙනම් ওই ටිකත් එක්ක පොයිසල් ප්‍රැක්ටිකල් එක මම අද කරන්නේ නැහැ. එහෙනම් ඒක අර වීඩියෝ එකක් තිබුණා නම් ඒක බලා ගන්න. හරි. ඒක බලා ගන්න. එහෙනම් මේ විදිහට තමයි. හරි. එහෙමනම් ක්ලාස් එක ඇති නේද අද? හරි. එහෙනම් මේ ටික බලා ගන්න. එහෙනම් මේ ටික ඉවරයිනේ. හරි. අර දුන්න MCQ පේපර් එකක් තව එකක් තියෙනවා. ඒකත් තුනක් කරන්න. හරි. කරලා මගෙන් උත්තර ටික ඉල්ල ගන්න. හරි. 10 වෙනි
කියන්නේ පේපර් එකට උත්තර ටිකනේ. හරි මම දෙන්නම් ඒක. හරි. හරි. ස්ට්‍රක්චර් ටික නේද? හරි. ඒ ටිකත් කරන්න සම්පූර්ණ පේපර් එකනේ. පුළුවන් නම් මට මේ කරපු ටික ලියලා දැම්මත් කමක් නැහැ. ස්ට්‍රක්චර්ඩ් එසේ එක පුළුවන් නම් මේ කරපු ටික